කියනවා මෙයා මාර ෆෑන් කියලා මම මෙයාගේ ආරේ බැරිද හෙලෝ කට්ටියටම කොහොමද? අද මට කැම්පස් යන්න තියෙනවා. අද ලෙක්චර්ස් දෙකක් තියෙනවා. උදේ 8:30 10:30 එකක් තියෙනවා. ඊට පස්සේ ටියුටෝරියල් එකක් තියෙනවා. ඒක තියෙනවා 10:30 12:30. ඊට පස්සේ බඩගිනි වුණොත් දවල්ට කනවා. දවල්ට කාලම මට ඉවෙන්ට් එකක් තියෙනවා. වැලන්ටයින්ස් වලට අපි ප්‍රොජෙක්ට් එකක් කරන රොටරැක් එකේ, රොටරැක් ක්ලබ් එකේ. ඒ ඉවෙන්ට් එකට තියෙන 4:15 4:15 කිව්වට 5 වෙන පටන් ගන්නකොට ඔක. ඊට පස්සේ රෑට යන්න තියෙනවා බොක්සිං ක්ලාස්. අද බලමු මොකද වෙන්නේ කියලා එහෙනම්. Good morning. Good morning. අපි මේ බීපන්. බා බෑ බෑ උදේ පාන්දර ඕන. මේ තමයි ඉතින් උදේට කන්න නැතුව ඇවිල්ලා මේ කැන්ටින් එක අන්ටිට වද්ද තියලා නෙස්කැෆේ එක ගන්න එකම එක. ඇනෝඩෙක්. Good morning. මේ පාක් කරන්න මං එළිය පාක් කරන්න ගියා. හරිද? බස් ස්ටෑන්ඩ් එකේ ඇවිල්ලා කිව්වා මෙතන පාක් කරන්න බෑ මෙතන SLTP එකේ මේ ඒගොල්ලෝගේ පැත්ත මෙතන බස් හප්පන් යනවා මිරසුත් හප්පන් ගිහිල්ලා කිව්වා. සිරා. ගන්න කිව්වා. අන්තිමට ඇතුලේ පාක් බාල මගුලක් ඇයි යකෝ. දැන් යනවද? දැන් යනවද? දැන් නෑ අවසන් යන්නේ. කියන්නේ උදේ පාන්දර නගිනවා. උදේ පාන්දර කාඩියෝ කරනවා. හතරෙන් තට්ටුවේ තියෙන්නේ. තට්ටු හතරක් නැග්ගා ලිෆ්ට් එකේ කට්ටිය පිරිලා. හම්බු. මෙයාලා තමයි කාලා ගන්න කියන්නේ. උදේ පාන්දර ලෙක්චර් එක ඇවිල්ලා නිදා ගන්න. ඒ පොකමොන් කේස් එකක් නේද? Yes, මං ගලට ගත්තේ ඒක. මගේ තිබ්බ චෙස්ට් එකට ගහන එක. අපි මේ කීල්ස් එකට යන්න බැලුවේ පොඩි බඩගින්නක් ආවා මේ යානේ හායි හායි. ලෙක්චර්ස් බයි බයි. දවල්ට අල්මාස් එක කනවද අද? අද කෑම කියලා. එළගෙඩි බයි. කොහෙද යන්නේ? කීල්ස් එකට යනවා. මේ යානෙත් මාතර යාළුවෙක්. ඌ හම්බන්තොටේ ඉන්නේ. මේ බලහන් මේ ළමයා බැඩ්මින්ටන් ගහන ස්පෝර්ට්ස් කරන එක උදේ පාන්දර බත් කන්න නැතුව ඇවිල්ලා මේ කඩචෝරු කරනවා බලන්න. ඕක දාන්න එපා. This is, මේ ඉන්නේ රජින්දු බලහන් මේ කවුරු වගේද පේන්නේ කමෙන්ට් කරන්න කවුරු වගේද කියලා බලන්න. මේක තන මේක තන. යන් අපි ෆයින්. කොහෙද යන්නේ? කොහෙද යන්නේ? ෆයින් යන්නේ. කොහෙද යන්නේ? SP එක. ඒ අපි ප්‍රසිද්ධ කරන්න. ෆොග් ලැම්ප් එක පොඩ්ඩක් බලන්න අයියා. අපි ප්‍රසිද්ධ කරන්න ඔය අපි. මේ ඉන්නේ සසිරු. හායි. කැම්පස් එකට කලින් එන එක මේ බලන්න. විනාඩි දෙකයි පරක්කු වුණේ. ඔව්. නෑ විනාඩි දෙකයි ඉන්නේ. ආ විනාඩි දෙකයි ඉන්නේ කැම්පස් එකේ. යා මං එනවා. අපි ආවා මැරීනා මෝල් එකට. නිකන් ආවේ ඉතින් මේ වෙන වැඩ නැති නිසා බලලා යන්න. කනවා නම් මේකෙන් කනවා දවල්ට. නැත්තම් මේ මෙහෙම රවුමක් ගහලා එහෙම යන්න බැලුවේ. Excuse me, can we have a look and Nice area guys. මොකද්ද හොඳ එක කියලා බලන්න. ඒ nice area නේ. ඒ මාර ලස්සනයි බං. ඒ මං මෙතනට ඇවිල්ලාම නෑ කලින්. අපිට මම මේකෙන් කිව්වේ. ආ ඔව්. The king of guns. මේ ඉන්නේ සංසිත. උඹ ඉස්සරහට First shooter, second shooter, third shooter. Let's go guys. කියන්න බෑ කොහොමද එක්ස්පීරියන්ස් එක? මට කහ පාටක් පෙවුන්නේ. ෆෝආර්ම් වර්ක්අවුට් එකක් වගේ. වැදුනා RPG. වැදුනා ඔයාට? වැදුනා. එන සිරාට හොඳයි බං මේ නිකන් PP එක වගේ තියාගන්න. එතකොට නිකන් මේ වයිබ්‍රේට් වෙන ඔක්කොම එච්චරයි. නෑ නෑ මේක මේක මේක. පුතා හායි. බෝ ගන්න බැල ෂොට් එක.. නෑ ලෙක්චර්ස් ඉවරද? ඉවරයි. ගෙදර නාව. ගෙදර යනවා? වියස් කො? වියස් කොහෙද දැන් නැනෝටෙක් එක මුගේ මොනිටර් එක නැනෝටෙක් එක? ආ සිරාජ්? ආ මොගේ වියස් යන්නේ නෑ? වියස් යන්නේ. ආ හරි. ඒක ගත්ත ගෙදර ගියා. ගයිස් බඩගිනි නිසා ආවා මේ ක්‍රෙස්ට් කැට් එකට කන්න. නාසි කන්න මොනවද? නාසි හරි ෆ්‍රයිඩ් රයිස් කැමති එකක්. නාසි කොහොමද ප්‍රයිසස්? ගම ගාන එකයි. Same. Fry or chili chicken, omelette, sausage. ආ ඕක තමයි කෑවේ. නාසි එක ඕක තමයි කෑවේ. ආ දැන් නාසියක් ගමු. නාසි දෙකක් ගමු. නාසි දෙකක් ගමු. මේ අපි නාසි කනවා ඔයාලා කොහොමද? කොහෙන්ද කන්නේ? තුන් දෙනාටම හැමෝටම වාඩි වෙන්න පුළුවන් තැනක් ගන්නවා ඔක්කොම. ඔයගොල්ලෝ එන්න. මේ මොකද්ද මං ටිකක් කනවා මේ බලන්න. ගයිස් මහා රහයි. නාසි වෙලායි නේද? රයි රයි. ඒ හොඳයි ගානට වටිනවා හැබැයි. ගාන 900 වටිනවා ඒක. ඔනෙස්ට් රිවිව් එක දෙන්න. Yeah, honest, yeah. Yeah නේ yes ද ඔව්ද? Yes. ඒක රහයි නාසි එක රහයි. චිකන් ලෙග් එකක් හම්බ වෙනවා, චොප්ස් එකක් හම්බ වෙනවා, සොසේජස් එකක් හම්බ වෙනවා, නාසි රයිස් එකක් රහයි. චිකන් කට්ටක් හම්බ වෙනවා. චිකන් ලෙග් එකක් හම්බ වෙනවා. චිකන් කට්ටක්. ලෙග් එක. චිකන් කට්ටක්. ඔව් කට්ට හම්බ වෙනවා. Carrot cake. Hi Lucky. Hi, what's up? දැන් කොහෙද යන්නේ ආනෙත්? ලිබෙර එකට යනවා ලිබෙර. මේ ඇඳුම් ටිකක් ගන්න. මේ අයියට ඇඳුම් ටිකක් ගන්න. මේ මෙයා ඉතින් බ්‍රෑන්ඩඩ් ඇඳෙන එක්ක බොස් සි නැත්තම් පෝලෝ නැත්තම් ක්‍රොකොඩයිල් නේ බං. අපි ඉතින් ඔය තියෙන එකක් ඇඳන් යනවා මේ අපි. මේක නේද ලිබෙර එක? අර මේක ලිබෙර එකයි. චයිනීස් කෝල්ද මම චයිනීස් ජොග්ගු නේද ජොග්ගු නේද? ලිබෙර ජොග්ගු නේද? අඳිනවා ලිබෙර ජොග්ගු. මොකද පුටු ගේමින් පුටුවක්ද? නෑ බං එච්චර එකක් ගන්න නෑ. ඔෆිස් චෙයාර් එක. ඔෆිස් චෙයාර් එක. ආ නෑ කොන්ද අමාරු. මටත් ගන්න ඕනේ බං. අර මේක ඩිලිජන්ස් එකේ තියෙනවා. මෙතන විලියම් එකේ ඩිලිජන්ස් එකේ තියෙන පුටු. කීයද? දම්රෝ එකේ 20 ගණන්. දම්රෝ එකේ ගණන්. මං කොහොමද 20ට ගන්නෙ? 20 ගණන් වලට තිබ්බා. මං ආ චෙයාර් එක පට්ට ලස්සන. බ ෆොටෝස් තියෙනවද? දැන් යන්න තියෙනවා SV building එකට IIT අනිත් බිල්ඩින් එකට. මං කිව්වේ මේ ප්‍රොජෙක්ට් එක තියෙනවා කියලා. ඒකට යමු එහෙනම් දැන් අපි. See you. ඕකේ අපි ආවා. Don't tell her. Don't tell her. හයි කට්ටියටම මේ දැන් අපි බොක්සිං ක්ලාස් එකට වෙලා යනවා. කීයද වෙලාව? 9:20 වෙලාව. මේ මට බොක්සිං ක්ලාස් එකේ වීඩියෝ එකක් ගන්න බැරි වුණා. මේ ෆෝන් පාවිච්චි කරන්න දෙන්නේ නෑ. වර්ක්අවුට්. කොහොමද පැය දෙකක් සෙෂන් එක තිබ්බා. අපි එහෙනම් අදට ව්ලොග් එක ඉවර කරමු. නෙක්ස්ට් ව්ලොග් එකෙන් හමු වෙමු. See you.